අයිබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තා කරන්නේ අංක 1 සියත මධ්‍යහන ප්‍රවෘත්ති සමගින් මම දුමින්ද ලක්මාල් අදත් ප්‍රථමයෙන් පුවත් සිරස්තල ශක්තිය සහ ප්‍රමාණය නොසලකා ලොව සියලු රටවල් වලට පහසුකම් සැලසීම එක්සත් ජාතීන්ගේ කාර්යභාරයයි ජනපති එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩල සැසිය අමුතමින් කියයි පාස්කු ප්‍රහාරයේ වින්දිතීන්ට සාධාරණ ඉල්ලා නිව්යෝක් නුවර විරෝධතාවය කෙරවල පිටියේ අවුල ගැන සාකච්ඡාවකට අගමැති ආණ්ඩු පක්ෂයේ දේශපාලන පක්ෂ සමග අද සාකච්ඡාවක අග්‍රාමාත්‍යවරයාගේ පෞද්ගලික වෛද්‍යවරයා ලෙස කටයුතු කළ එලියන්ත වයිට් මහතා කොවිඩ් වැළඳී නියයයි ඊයේ දිනට තවත් කොවිඩ් මරණ 92ක් සමස්ත මරණ 12376 දක්වා ඉහළට සෞඛ්‍ය ආරක්ෂිතව පාසල් විවෘත නොකළත් පාසල් පොකුරු ඇතිවිය හැකි විශේෂඥ වෛද්‍ය හේමන්ත කියයි නිදන්ගත රෝගාබාධ සහිත වයස අවුරුදු 12-19 අතර ළමුන්ට එන්නත් ලබා දීම හෙටින් ආරම්භයි දත්ත මැකියාම සම්බන්ධයෙන් සුවබලන රජයේ විමර්ශන මන්දගාමි සජිත් ගෙන් චෝදනා වන අලින් ගෙන් වීතොග බේරා ගැනීමට උත්සාහ දරන මිනිපේ ජනතාව ඇලහැර ගොවින් වීතොග සමග අසරණ වෙයි ලාඕසෙන් කොවිඩ් වෛරසයට සමාන වෛරසයක් ඇති වවුලන් හඳුනා ගනි කොවිඩ් වෛරසයේ 2022 දක්වා පැවතිය හැකි අමරිකානු විශේෂඥයින් කියයි ප්‍රථමයේ නවධානය දේශීය පුවත් වෙත ලොව සියලුම ස්වෛරී රාජ්‍යයන්හි ප්‍රමාණීය හෝ ශක්තිය නොසලකා සාධාරණ ලෙස පහසුකම් සැලසීම එක්සත් ජාතීන්ගේ කාර්යභාරයේ බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩලයේ 76 වන සැසිවාරය අමතමින් COVID-19 pandemic has had a devastating impact on humanity. I sympathize deeply with all who have lost their loved ones during the pandemic. Sri Lanka has been very successful in its vaccination program. We have already fully vaccinated nearly all those above the age of 30. Everyone over the age of 20 will be fully vaccinated by the end of October. The economic impact of the pandemic has been especially severe on developing countries. This has placed the implementation of the 2030 agenda for sustainable development goals. Sri Lanka is establishing a regional knowledge hub to facilitate exchange of lessons learned from COVID-19 and support countries to recover better. The world faces the even greater challenge of climate change. As a climate vulnerable country, Sri Lanka is deeply aware of the dangers of climate change. Sri Lanka's philosophical heritage, deeply rooted in Lord Buddha's teachings, sustainability is a cornerstone of Sri Lanka's national policy framework. Because of its impact on soil fertility, biodiversity, waterways and health, my government completely banned the use of chemical fertilizer, pesticides and weedicides earlier this year. I appreciate the encouragement received from many global institutions and nations for our efforts to create a more sustainable agriculture in Sri Lanka. Sri Lanka recognizes the urgent need to reduce use of fossil fuel and support decarbonization. Our energy policy seeks to increase the contribution of renewable sources such as solar, wind, and hydropower to 70% of our national energy need by 2030. Sri Lanka welcomes the support of the international community as it engages in the task of reviving its economy. My government is focusing on extensive legal, regulatory, administrative, and educational reform to facilitate this and to deliver prosperity to all our people. Sri Lanka experienced the devastation wrought by extremist religious terrorists in the Easter Sunday attack. Until 2009, it had suffered from a separatist terrorist war for 30 years. Terrorism is a global challenge that requires international cooperation, especially on matters such as intelligence sharing, if it is to be overcome. My government is committed to ensuring that such violence never takes place in Sri Lanka again. Sri Lanka's parliament, judiciary, and its range of independent statutory bodies should have unrestricted scope to exercise their functions and responsibilities.
It is my government's firm intention to build a prosperous, stable and secure future for all Sri Lankans, regardless of ethnicity, religion or gender. I request the United Nations and the international community to ensure the protection of the Buddhist heritage of Afghanistan. It is the role of the United Nations to facilitate this by treating all sovereign states, irrespective of size or strength, equitably and with due respect for their institutions and their heritage. මේ අතර පාස්කු ප්‍රහාරයේ විඳිතින්ට යුක්තිය ලබා දෙන ලෙස ඉල්ලා ඇමරිකාවේ නිව්යෝකේ විරෝධතාවයක් සංවිධානය කර තිබුණා. මේ පිළිබඳ තොරතුරු ගෙන එන සියත ජාත්‍යන්තර වාර්තාකරු ජනක පිටිගල මහතා. අදස් ඇමරිකාවේ නිව්යෝක් නුවර වෙසෙන ශ්‍රී ලාංකිකයන්ට විශේෂ වූ දිනයක්. ශ්‍රී ලාංකීය ජනාධිපති ගරු ගෝඨාභය රාජපක්ෂ මහතා ෂඩ් ජාතීන්ගේ මහා මණ්ඩලයේ 76 වන සැසිවාරය නිව්යෝක් නුවරදී අමතන අවස්ථාවේ නිව්යෝක් නුවර වෙසෙන ශ්‍රී ලාංකිකයන් පිරිස පක්ෂ පාට ආගම් ભેදයකින් තොරව රැලි ෆෝ ජස්ටිස් නමින් ප්‍රහස්කුපරායට ලක් වූ පිරිස වෙනුවෙන් යුක්තිය ඉටුවන ලෙස රැලිය සංවිධානය කර තිබුණි. මෙම රැලිය සංවිධානය වෙනුවෙන් නාලක පියතුමන් හා රුවන්දන පියතුමන් සහ අනෙකුත් ආගමික නායක පියතුමන්ලාගේ මැදිහත් වීම සහ ජනතාවගේ මැදිහත් වීම යටතේ සිදු වුණි. ජනක පිටිගල සියත රූපවාහිනී සේවය වෙනුවෙන් නිව්යෝක් නුවර සිට කෙරවල පිටියේ බලාගාරය සම්බන්ධයෙන් හටගෙන ඇති මතභේදාත්මක තත්ත්වය සහ වත්මන් දේශපාලනික තත්ත්වය පිළිබඳ අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් ආණ්ඩුවේ හවුල්කාර පක්ෂ සමග අද විශේෂ සාකච්ඡාවක් පැවැත්වීමට නියමිතව තිබෙනවා. මෙම සාකච්ඡාව ඊයේ දින පැවැත්වීමට සැලසුම් කර තිබුණත් එය අද දින දක්වා කල් ගියා. කෙරවල පිටිය බලාගාරයේ 40%ක කොටස් හොර රහසේම ඇමරිකානු සමාගමකට ලබා දී ඇති බවට මෙවන විට රජයට දැඩි ලෙස චෝදනා එල්ලවමින් පවතිනවා. බලාගාරයේම කොටස් වලට අමතරව LNG ව්‍යාපෘතියද විදේශීය සමාගමකට ලබා දී ඇති බවට පළවන වාර්තා සමග ආණ්ඩුව නියෝජනය කරන පක්ෂ 10ක් පමණ සිය අප්‍රසාදය පළ කරමින් සිටිනවා. මේ සම්බන්ධයෙන් පසුගියදා හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් විශේෂ සාකච්ඡාවක් පැවැත්ුණා. එන් අනතුරුව කොමියුනිස්ට් පක්ෂ මූලස්ථානයේදීද ආණ්ඩුව නියෝජනය කරන පක්ෂ නායකින් අතර සාකච්ඡාවක් පැවති අතර එහිදී පක්ෂ නායකින් සහ නියෝජිතයින් ප්‍රකාශ කළේ මේ සම්බන්ධයෙන් අග්‍රාමාත්‍යවරයා සහ ජනාධිපතිවරයා දැනුවත් කරමින් එහි සත්‍යතාවය පිළිබඳව තමන් අවබෝධයක් ලබා ගනිමින් ඉදිරියේදී ගන්නා තීරණය ප්‍රකාශයට පත් කරන බවයි. මේ අතර ඊයේ දින තෙල් වරාය සහ ඉන්ධන වෘත්තීය සමිතිය එක්ව ඒකාබද්ධ මාධ්‍ය හමුවක් ඇඳවමින් පැවසුවේ කෙරවල පිටියේ බලාගාරයේ 40%ක කොටස් ඇමරිකානු සමාගමකට ලබා දීමට සහ LNG පද්ධතිය විදේශ රටකට ලබා දීම සම්බන්ධයෙන් සිය දැඩි විරෝධය පළ කරන බවත් ඊට එරෙහිව දැවැන්ත විරෝධතා ආරම්භ කරන බවයි. පෞතින මෙම සියලු තත්ත්වයන් අතර කෙරවල පිටියේ බලාගාරයේ ගැටලුව පිළිබඳව මෙන්ම වත්මන් දේශපාලනික තත්ත්වය පිළිබඳව සාකච්ඡා කිරීමට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් ආණ්ඩුව නියෝජනය කරන පක්ෂ නායකින් සහ සමාජිකින් අතර විශේෂ සාකච්ඡාවක් ඊයේ දින පැවැත්වීමට සැලසුම් කර තිබුණා. කෙසේ වෙතත් ඊයේ දින පාර්ලිමේන්තු සංකීර්ණයේදී එම සාකච්ඡාව නොපැවති අතර අද පස්වරුවේ අදාළ සාකච්ඡාව අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වීමට නියමිතව තිබෙනවා. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ පෞද්ගලික වෛද්‍යවරයා ලෙස කටයුතු කළ එලියන්ත වයිට් මහතා කොවිඩ් වෛරසය ආසාදනයේ වී මිය ගොස් තිබෙනවා. ඒ පෞද්ගලික රෝහලක ප්‍රතිකාර ලැබමින් සිටියදී මේ අතර නිසි සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද යටතේ පාසල් විවෘත නොකළහොත් පාසල් පොකුරු ඇතිවිය හැකි බව විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා පවසනවා. कोविड वायरस से आसादने वी पौद्गलिक रोहलक प्रतिकार लबू एलियंत वाइट महता ये रात्रि अभाव प्राप्त वी तिबेनवा अग्रमात्य महिंद राजपक्ष महतागे पौद्गलिक वैद्यवरया लेसई एतुमा कटियतु कले රජකෙතර වෙදදරු ලෙස විරුදාවලිය ලැබූ ඒලියන්ත වයිට් මහතා මෙරට රාජ්‍ය නායකින්ට මැති ඇමතිවරුන්ට සහ ප්‍රබුහුන් රසකට මෙන්ම ක්‍රීඩකින් ඇතුළු විවිධ ශාස්ත්‍රවල පිරිස සඳහා විවිධ රෝගාබාධවලට ප්‍රතිකාර කර තිබෙනවා. ඒලියන්ත වයිට් මහතාගේ අභාවය පිළිබඳව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාට ට්විටර් සටහනක් තබමින් සිය ශෝකය පළ කර තිබෙනවා. මේ අතර සුපිරි වේගපන්දු යාමන ක්‍රීඩක ලසිත් මාලිංග මහතාද සිය ට්විටර් ගිණුමේ සටහනක් තබා තිබුණා. 2008 දී මගේ පාදයේ ඉන්ජරියක ඇත්තටම හාස්කමකින් සුවය ලැබූ ඉන්ජරියක. ඒ හාස්කම කරපු එතුමාට මම හදවතින්ම ස්තුතිවන්ත වෙනවා. ඔබට අමා මහ නිවන් සුව පතමි යන්න එහි දැක්වෙනවා.
මෙවන විට කොවිඩ් වෛරසයට ගොදුරු වී කිසිදු වයස් භේදයකින් තොරව තනතුරු තානාන්තරවලින් තොරව සහ කිසිදු ජාති කුල ආගම් භේදයකින් තොරව බොහෝ දෙනා මිය තෙමින් සිටිනවා සෑම අවබෝධ කරගත යුතු සත්‍යය වන්නේ අවිද්‍යාව අසත්‍ය හෝ මිත්‍යාව නොව කොවිඩ් වෛරසයෙන් ආරක්ෂා වීමට ලෝකෙම පිළිපදින නිසි සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද නොපිරිහෙලා ඉටු කිරීමයි කොවිඩ් වෛරසයේ ආසාදනයේ වී සිදු වූ තවත් මරණ 92ක් ඊයේ වාර්තා වුණා. මියගිය පුත්කලින් අතරට වයස අවුරුදු 30ට වඩා අඩු පුත්කලින් දෙදෙනෙක්, වයස අවුරුදු 30ත් 59ත් අතර පුත්කලින් 19ක් හා වයස අවුරුදු 60ට වඩා වැඩි පුත්කලින් 71 දෙනෙකුද ඇතුළත්. ඒ අනුව මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 12376 දක්වා ඉහළ ගොස් තිබෙනවා. කොවිඩ් වෛරසයේ ආසාදනය වූ නව රෝගීන් 1340 දෙනෙකු ඊයේ දින තහවුරු වුණා. මෙරට සමස්ත කොවිඩ් රෝගීන්ගේ සංඛ්‍යාව සටහන් වන්නේ 508672 ලෙසයි. මේ අතර වයස අවුරුදු 12ත් 19ත් අතර නිදන්ගත රෝග සහිත ළමුන්ට හෙට සිට ෆයිසර් එන්නත ලබා දීම ආරම්භ කිරීමට නියමිතයි. ඔබගේ දරුවන් රජියාරය ළමාරෝවලේ ඒ තියෙන ඒ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙන්න ලියාපදිංචි වුණාට පස්සේ ඔබට දිනයක් සහ වේලාවක් ලබා ගැනීමට හැකියාවක් ලැබෙනවා. ඒ අනුව ඔබට ඇවිල්ලා රජියාරය ළමාරෝවලේදී ඉතාමත් සුරක්ෂිත ආකාරයට මේ එන්නත ලබා ගැනීමට හැකියාවක් තියෙනවා. එන්නත දීමට ප්‍රථම සත්‍ය වෛද්‍යවරයෙක් පරීක්ෂා කළා. ඒ අවස්ථාවේදී මේ දරුවාට යම්කිසි එන්නත ලබා දීමට නුසුදුසු රෝග තියනවාද කියලා පරීක්ෂා කරනවා අධික වුණක් ඒ අවස්ථාවේ පවතිනවා නම් වමනයක් පාචනයක් වගේ දෙයක් පවතිනවා නම් ඒ ඉන්නත ලබා දෙන්නේ දෙවෙනි මාත්‍රාව සති 3ක් මාසයක් අතර කාලයකදී ලබා දීමට හැකියාවක් තියෙනවා මුලින්ම රිජ්ජාරය ළමාරෝහලත් ඊට සමගාමීව කුරුණෑගල රෝහලේ සහ අනුරාධපුර රෝහලේ ඉන්නත හෙට දිනේදී ලබා දීමට කටයුතු කරලා තියෙනවා විශේෂයෙන්ම තැලසීමියා දරුවන් සඳහා ඊට පසුව බස්නාහිර පළාත තුල ලබන සමුදා සිටත් ඊට පසුව දිවයිනේ සෑම මූලික රෝහල් වලින් ඉහළ රෝහල් වලත් මේ ඉන්නත ලබා දීම සඳහා කටයුතු කරනවා මේ අතර නිසි සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද යටතේ පාසල් විවෘත නොකළහොත් පාසල් පොකුරු ඇතිවීමේ අවදානමක් පවතින බව විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා පවසනවා. ළමයි කියන්නේ මිනිස්සු සංකූලතා සහ මරණ සිදුවීම අවම වුණත් ඔවුන්ට රෝගේ වැළඳෙන්නේ නැහැයි කියලා සහතික වෙන්න බෑ. එන්නත ලබා දුන්නත් ඒ රෝගේ වැළඳෙනවා. එතෙන්දී අර අපි කියන සෞඛ්‍ය පුරුදු අනුගමනය කිරීම හරහා පමණයි පුද්ගලයෙක්ගෙන් පුද්ගලයෙකුට රෝගය වැළක්වීම වළක්වා ගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා පාසල් විවෘත කරන අවස්ථාව වලදී ඒ අවශ්‍ය කරන මූලික සෞඛ්‍ය පුරුදු අනුගමනය කිරීමට අවශ්‍ය පසුතලය සකස් කරමින් පමණක් මේක කටයුතු කළ යුතුයි. එසේ නොවුනොත් ඔය කවුරුත් කියන විදිහට පොකුරක් ඇතිවීම නැහැයි කියන්න අපිට මොනම ආකාරකින්වත් සහතික වෙන්න බෑ. චීනයේ අසල්වැසි රාජ්‍යයක් වන ලාඕසෙන් කොවිඩ් වලට සමාන වෛරසයක් සහිත වවුලන් සොයාගෙන තිබෙනවා. 2022 දක්වා කොවිඩ් වෛරසය අඛණ්ඩව පවතින බවයි අමරිකානු සෞඛ්‍ය සංවිධානය අනතුරු අඟවා ඇත්තේ. දැන් ලෝක කොවිඩ් තත්ත්වය. කොවිඩ් වෛරසය ආරම්භ වූයේ කෙසේද යන්න සොයා බැලීමට ඇමරිකාව ඇතුළු රටවල් කිහිපයක මේ වන විටත් පරීක්ෂණ ආරම්භ කර තිබෙනවා. චීනයේ අසල්වැසි රටක වන ලාඕසෙන් කොවිඩ් වෛරසයට සමාන වෛරසයක් ආසාදනය වූ වවුලන් සොයාගෙන තිබෙනවා. ලාඕසේ ගුහාවල වාසය කරන මෙම වවුලන් කොවිඩ් වලට සමාන රෝගකාරකයක් ගෙන යන බවයි විශේෂඥයින් පවසන්නේ. වවුලන්ට ආසාදනය වී ඇති මෙම වෛරසය ඍජුවම මිනිසුන්ට ආසාදනය විය හැකි බවයි විශේෂඥයින් පවසා ඇත්තේ. චීනයේ උතුරු දිග ලාඕසේ හුණුගල් ගුහාවල සිට වවුලන් විශේෂයන් අතර SARS COVID-2 වෛරසයට ජානමය වශයෙන් සමීප වෛරස් වර්ග ස්වභාවිකවම පවතින බව පරීක්ෂකයන්ගේ සොයා ගැනීම් වලින් තහවුරු වී තිබෙනවා. 2019 චීනෙන් කොවිඩ් වෛරසය ආරම්භ වූ දා සිට මේ දක්වා මිලියන ගණනක් මිය ගොස් තිබෙනවා. 2019 වසරේ ආරම්භ වූ කොවිඩ් වෛරසය 2022 දක්වා අඛණ්ඩව පවතින බවට ඇමරිකානු සෞඛ්‍ය සංවිධානය අනතුරු අඟවනවා. එන්නත් ලබා දීමට සෑම රටක්ම මේ වන විට අඛණ්ඩව කටයුතු කරමින් සිටිනවා. කොවිඩ් වෛරසය ව්‍යාප්ත වීමේ වැඩි අවධානමක්ද පවතින බවයි සංවිධානයේ නවතම වාර්තා පෙන්වා දෙන්නේ. වෛරස පාලනයට මූලික පියවර ලෙස කොවිඩ් පරීක්ෂණයන් සහ නිරෝධායන කටයුතු අඛණ්ඩව සිදු කිරීම අත්‍යවශ්‍ය බවයි සංවිධානය පවසන්නේ. එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩලයට සමගාමීව පැවති කොවිඩ් සමුළුව ඊයේ නිව්යෝක්හිදී පැවැත්තුණා. මෙම සමුළුවට සත්කාරකත්වය ලබා දුන්නේ ඇමරිකානු ජනාධිපති ජෝ බයිඩන්ය. එහිදී සංවර්ධනය වෙමින් පවතින රටවලට ෆයිසර් එන්නත් මාත්‍රා මිලියන 500ක් ලබා දීමට ඇමරිකානු ජනාධිපති ජෝ බයිඩන් පොරොන්දු වුණා. මේ අතර ජපාන අගමැති යොෂිහයිඩේ සුගාද කොවිඩ් එන්නත් මාත්‍රා මිලියන 60ක් වෙනත් රටවලට ලබා දීමට පොරොන්දු වී තිබෙනවා. ජපාන අගමැතිවරයා කොවිඩ් සමුළුවට එක් වූයේ මාර්ගගත වීඩියෝ තාක්ෂණය ඔස්සේ. ලොව පුරා ව්‍යාප්තව ඇති කොවැක්ස් එන්නත් පදනම සඳහා ජපානයේද මේ වන විට ඩොලර් බිලියන 1ක් පමණ ලබා දී ඇති බවයි අගමැතිවරයා පවසා ඇත්තේ.
මේවන විට ලෝකයේ ධනවත් රටවල් බූස්ටර් එන්නත ලබා දීම ආරම්භ කර තිබෙනවා. නමුත් බූස්ටර් එන්නත් කරණයට ලෝක සෞඛ්‍ය සංවිධානයේද තවම අනුමැතිය ලබා දී නැහැ. ඇමරිකාවේ වයස්ගත පුද්ගලයන් සඳහා ෆයිසර් එන්නතේ තුන්වන මාත්‍රාව සඳහා ඇමරිකාවේ ආහාර හා ඖෂධ පරිපාලන ආයතනයේ අනුමැතිය ඊයේ ලබා දුන්නා. වයස්ගත පුද්ගලයන්ට අමතරව බරපතල රෝගවලට ගොදුරු වීමේ අවදානම් ඇති පුද්ගලයන්ට සහ අවදානම් රැකියාවල නිරත වන වැඩිහිටියන්ටද බූස්ටර් එන්නත අනුමත කර තිබෙනවා. औषध नियामन अधिकारी दत्त मेकियाम संबंधे सोया बेलीमट आंडव क्रियात्मक विमिन्सिटिन्ने इता मंदगामी स्वरूपेकिन बावट विपक्ष नायक सजित प्रेमदास महता चोदना करनवा ओहु वेडिदुरटत पेन्वा देन्ने मेवन विट एम दत्त मेकियगोस मास देकक कालयक गत वी एति बवयि දත්ත මගඩියේ ඇත්ත හෙලි කරනු යන මෑන් විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා මාධ්‍ය නිවේදනයක් නිකුත් කර තිබුණා. එම නිවේදනයෙන් උපුටා ගැනීම කිහිපයක්. ශ්‍රී ලංකා රජයේ ක්ලවුඩ් දත්ත පද්ධතියේ ගබඩා කර තිබූ ඖෂධ නියාමන අධිකාරියේ දත්ත මැකි මේවන විට මාස දෙකක් ඉක්මවා තිබේ. මෙලෙස අතුරුදන් වී ඇත්තේ රටේ ආරක්ෂාවට බලපාන සංවේදී තොරතුරු පොදු දේපලකි. මෙම බරපතල වරද පිළිබඳව ආණ්ඩුව ක්‍රියාත්මක වෙමින් සිටින්නේ අතිශය මන්දගාමී ස්වරූපයකින්ය. තවමත් මෙම සිද්ධියට අදාළව විමර්ශන සිදුවන අතර නිශ්චිතවම වගකීමට පුද්ගලින් අනාවරණය කර නැත. මෙවන් ව්‍යසනයක් සිදුව තිබියදීත් ඒ පිළිබඳව ඇල්මෙරුණු ස්වරූපයකින් කටයුතු කළ හැක්කේ අදාළ දත්ත මැකීමෙන් ආශිර්වාදයක් වූ අයෙකුට හෝ කල්ලියකට පමණි. මේ සිදුවීමට සම්බන්ධ බව වැවසෙන ඉංජිනේරුවරයා කවුරුන්ද යන්න පිළිබඳව රටට හෙළි කළ යුතු අතර ඔහු ක්‍රියාත්මක කළේ කාගේ උමනාවන්ද යන්න පිළිබඳවද අපක්ෂපාතී විනිවිද පෙනෙන ස්වාධීන පරීක්ෂණයක් පැවැත්විය යුතුයි. බොහෝ ව්‍යසනකාරී සිදුවීම් පිටුපස සිටින හදීසි හස්තය වසන් කිරීමටත් මහා මුලකරුවන්ට පලායාමට දොරටු විවර කර දීමත් වත්මන් ආණ්ඩු යටතේ මුල සිටම සිදුවන්නක් වන අතර ඒ පිළිබඳව විපක්ෂය ලෙස සමගි ජනබලවේගය සිය දැඩි අවධානය යොමු කර ඇති බව ආණ්ඩුවට සිහිපත් කළ යුතුය. සජිත් ප්‍රේමදාස විපක්ෂ නායක උපුටා ගැනීම අවසන්. සිය වියතොග අලෙවි කර ගැනීමට නොහැකිව තවමත් ගොවි ජනතාව පීඩා විඳින්මින් සිටිනවා. මේ අතර වියතොග ආහාරයට ගැනීමට වන අලි රංචු මිනිපී ජනපදයේ පුරා සැරිසරමින් නිවාස රැසකට අලාභහානි සිදු කර ඇති බවටයි අපට වාර්තා වුණේ. සිය වියතොග අලෙවි කර ගැනීමට නොහැකිව දිවයිනේ ගොවි ජනතාව තවමත් දැඩි ලෙස පීඩාවට පත්ව සිටිනවා. වී සඳහා රජයේ නියම කළ සහතික මිල ප්‍රමාණවත් නැති බවටයි ගොවි ජනතාව දිගින් දිගටම චෝදනා කරන්නේ. අද වන විට ගොවි ජනතාව කබලෙන් ලිපට වැටි ඇති බව නම් නොරහසක්. මේ ඇලහැර ගොවි ජන ව්‍යාපාරයේ ගොවීන්ට අත්ව ඇති ඉරණමයි. මෙවර ජලකන්නේ කුඹුරු අක්කර 35000ක් වගා කළ ගොවීන් තම අස්වනු නෙලා අවසන් කළද විකුණා ගැනීමට නොහැකිව මේවන විට පීඩා විඳිනවා. නැත්තික සාපේක්ෂව බලපුවම ඇත්තම ගොයියාගේ වී මිලටනේ දැනට මේ වැඩිලා තියෙන්නේ. දැන් කීරි සම්බයි සම්බයි ටික තමයි අපි දැන් ඉතුරු වෙලා තියෙන්නේ. නාඩු වලට 55ක මිලක් දුන්නට කීරි සම්බවලට ඉතින් අපිට දැන් තාම මිලක් නැහැ කොහෙවත් ගන්න තැනක් හරියට. ඉතින් ඇත්තටම ලොකු අසාධාරණයක් තමයි මේ ගොයියට කරන්නේ. අපි මේ පට්ටාවුවේ දුක් විඳලා වී වේරලා ඔක්කොම කරලා ගබඩාවට දෙන්න තමයි හරි ගස්සලා තියාගෙන ඉන්නේ. ඉතින් ගන්න තැනකුත් නැහැ, දෙන්න කෙනෙකුත් නැහැ. මෝල් වලට මේ කිරන්න දෙන්නෙත් නැහැ. වැඩි මිලට කිරුවොත් අල්ලනවා geke හැමදාම යන ලොරි ටික නතර කර කර ගන්න තනි කර රජයේ මේ ගොයිය අපහසුතාවයට අන්තිම අසාර කරලා පත් කරලා දින වැඩක්ම නැහැ මේ රජය ගැන කතා කරලා වැඩක් නැහැ අපි ගබඩාවට ගෙනihin දෙන්න අපි ළඟට එන්නපා අපි ගබඩාවට ගෙනihin දෙන්නම් හැබැයි අපිට නිශ්චිත මිලක් නියම කරන්න ඔය රුපියල් 35ක් ලාභ තියනවා 25ක් ලාභ තියනවා කියලා බොරු ගණන් පොම්පෝරි නැතුව මේකේ තියෙන ලාභය අපිට දෙනවා නම් ලාභේ තියෙන්නේ රුපියල් 5කවත් ලාභයක් නැහැ ගොවි ජනතාව මුහුණ පා සිටින ගැටලු පිළිබඳව සරුපිම ජාතික කෘෂි සභාව මාධ්‍ය හමුවක් ඇඳවමින් අදහස් පළ කළා ගොවියන්ට දැන් ගොවිතැන එපා කරවලා තියෙන්නේ ඔවුන් අද තමන්ගේ වීතික විකුණ ගන්න බැරුව අන්ත අසරණ තත්ත්වයට පත් වෙලා තියෙන්නේ. කෘෂිකර්ම ඇමතිවරයා ඇවිල්ලා ගොවින්ට තර්ජනය කරනවා. අපි ඉල්ලන ගානට වීතික දීපන් නැත්නම් අපි පිට රටින් හාල් ගේනවා කියලා තර්ජනය කරනවා. අර පැත්තේ මෝල් හිමියෝ මට්ටු කරන්න කියලා යනවා. ගොවියන්ට වීතික තියාගන්න තැනක් නැහැ. ගෙවල් ඇතුලේ වීතික ගොඩ ගහගෙන ඉන්නකොට අලි කඩාවදින්. අපේ මේ ආහාර සංස්කෘතිය සම්පූර්ණයෙන්ම විකෘති කරන්න විනාශ කරන්න මේ ගජමිතුරන් කීප දෙනෙකුගේ මනදොල සපුරන්න මේ විදියට කටයුතු කරන්න එපා ඒක සහ ගහන අපරාධයක් කියලා අපි මේ වෙලාවේ කියන්න කැමති මේ අතර දිනෙන් දින උග්‍රවන වනාලි තර්ජන හමුවේ සිය වීතෝක බේරා ගැනීමට නොහැකිව මිනිපේ ජනපදයේ ගොවි ජනතාවද පීඩාවට පත්ව සිටිනවා
දැන් හොඬ වැල දාලා මෙහෙම දැන් හොයනවා වීමල්ල ගන්න ජනලේ කඩන්න ගැහුව පුටු දෙක තුනකින් ඒ ගැහුවත් පුටු කැඩුනට ඉතින් එයාට රෙදෙන්නේ නැහෙනි අපිට මොනවා හරි දීලා තිනවනම් පුටු වලින් ගන්න ඕනේ නේ ඉතින් අලියකුන්ට ලැජ්ජයි පුටු වලින් ගහනවා කියන කොට ඒකින්ද අපිට මොකක් හරි දැන් වනජීවියගේ මහතුන්ට රෑ කෝල් කරුවට පස්සේ ආ හසලකට දැනුම් දෙන්නම් එයි කිව්වා එච්චරයි ආයි ෆෝනුත් වැඩ නැහැ මේ අතර කාබනික පොහොර භාවිතය සඳහා ගොවි ජනතාව හුරු කිරීම සඳහා වන රජයේ වැඩපිළිවෙල සම්බන්ධයෙන් සරුබිම ජාතික කෘෂි සභාව මෙලෙස අදහස් පළ කර සිටියා කාබනික පොහොර ලංකාවේ හදන්න බෑ කියලා අපි කුණ කුණා කියද්දි අපිට දොස් කිව්වා. අපි හැමදේටම අකුල් හෙලනවා කිව්වා. විපක්ෂය සහ මේ 43ට අපිට සෑහෙන්න කිව්වා. අපි මේ ඩොලර් කාක්කෝ මටත් පුදුලික වෙලතුර මේ NGO වලින් සල්ලි අපිට එන සල්ලි යන NGO වලින්. අපි කිව්වා වෙන්නේ නැන දේ. දැන් මොකද? දැන් කාබනික පොහොර ලංකාවට ගේනකොට ඔය චීනේ කුණු කන්දල් සහ මේ පිටරටවල වලින් එන කුණු කන්දල් ලංකාවේ මේ ඝන කාබනික පොහොර ගේනද්දි මේකේ තියෙන ශුද්ධ ජීවීන්ගෙන් වෙන්න පුළුවන් හානි හතරම විශේෂඥයෝ අපිට කිව්වා. ඉතින් අනවශ්‍ය ලෙඩ රෝග හැදිලා විශාලාවක් බවට මේ රටපත් වෙන එක තමයි මේ ක්‍රියාවලියෙන් වෙන්නේ. අපි හැමදේටම විරුද්ධ වෙනවා නේ අපි කියන්නේ හොඳයි ක්‍රමිකව මේ වැඩේට යන්න විද්‍යාත්මක මේ කියන්නේ විශේෂඥයින්ගෙන් ප්‍රවීණයින්ගෙන් උපදෙස් ගන්න එමුසු ගරහන්න එපා ශ්‍රී ලංකා ගුවන් හමුදා අංක 7 හෙලිකොප්ටර් යාන බලගණය අද 27 වන සංවත්සරය සමරනු ලබනවා මේ ඒ පිළිබඳව තබන සටහනක් ශ්‍රී ලංකා ගුවන් හමුදා අංක 7 හෙලිකොප්ටර් බලගණය 1994 වර්ෂයේ සැප්තැම්බර් මාස 23 වෙනි දින අංක 401 බලගණය ලෙස අමරිකාවෙන් නිෂ්පාදිත බෙල් 212 සහ බෙල් 206 හෙලිකොප්ටර් යානාවලින් සමන්විතව සහනය සැනකින් යන්න උතුත පාට කරගනිමින් හිඟුරක්ගොඩ ගුවන් හමුදා මූලික කඳවුරේ ස්ථාපිත කරනු ලැබුවා. සුනාමි ව්‍යසනයේදී සහ 2017 වසරේ ඇති වූ හදිසි ගංවතුර ආපදාවන්හිදීද මෙම බලගණය විසින් සුවිශේෂී කාර්යභාරයක් ඉටු කරනු ලැබුවා. අභිමානවත් දේශයක් ගොඩනැගීම සඳහා වසර 27ක කාලයක් තුල අංක 7 හෙලිකොප්ටර් යානා බලගණයේ සමාජිකයින් මාතෘභූමියේ බහුමික අඛණ්ඩතාවය සුරකීම සඳහා තම ජීවිත පූජා කරමින් සිදු කළ අමිල මෙහෙවර ඇගීමට ලක් කරමින් 2019 වසරේ මාර්තු මාස 2 දින ජනාධිපති වර්ණේන්ද පිදුම් ලැබුවා. මධ්‍යහන ප්‍රවෘත්ති විකාශය අවසන්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.